මම පිළියන්දල ඉඳලා ආවේ. මගේ මේ අලුත් වාහනේට ඉන්ටීරියර් කුෂන් කරගන්න එදිරිසිංහ එකට ආවේ. එතකොට මේ මට ඇත්තටම කියන්න ඕනේ, මට ඕනේ වුණේ අන්කොමන්ම ඩිසයින් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඉන්ටීරියර් ගත්තහම ඒක තනි කලර් එකකින් නැතුව ටූ ටෝන් කලර් එකකින් වගේ දාලා මට අන්කොමන් ඩිසයින් එකක් කරගන්න ඕන වුණේ. ඇත්තටම මේ ඒක හරියටම කස්ටමයිස් කරලා ඩිසයින් කරලා ඒ වැඩේ මට අවශ්‍ය විදිහට මට ඕන ෆීල් එක දැනෙන විදිහටම එදිරිසිංහ කුෂන් වර්ක්ස් එකෙන් හරියටම මේ වැඩේ කරලා දුන්නා. ඇත්තටම මට සතුටුයි. රාඩෝ අලුත් 250 එකේ තියෙන්නේ අමුතුම ඇග්‍රෙසිව් ලුක් එකක්. එතකොට මේ ලුක් එකට අපි මේ වාහනේට නගිනකොට ඒ තියෙන ඇග්‍රෙසිව් ගතිය අපිට ඇතුලේ දැනෙන්න තියෙනවා නම් සහ ඒ තියෙන සැප පහසු ඒ විදිහටම තිබිලා අපිට ඒ ෆීල් එක ඒ විදිහටම දැනෙනවා නම් ඒක තමයි වෙන්න ඕනේ. ඇත්තටම මේ එදිරිසිංහ කුෂන් වර්ක්ස්, ඒ කියන්නේ කුෂන් වර්ක්ස් කිව්වට ඇත්තටම මේක ඇවිල්ලා ප්‍රොෆෙෂනල්ම මේ වැඩේ කරගන්න පුළුවන්. මම ලංකාවේ දන්න එකම තැන. ඒක නිසා තමයි මම මෙතනට ආවෙත්. වාහනේ තියෙන බාහිර පෙනුම සහ ඒකට ගැලපෙන විදිහට හරියටම මැච් වෙන විදිහට ඉන්ටීරියර් කුෂන් වර්ක්ස් ඒ ටික කරලා තියෙනවා. ඇත්තටම නියමයි, පර්ෆෙක්ට්, නියම වැඩක්. Edirisinghe cushion works පුද්ගලික සමාගම, නුවර පාර, නිට්ටඹුව.